ආයුබෝවන් ටිටිස් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම මම කියන්න කැමති මගේ embroidery පාඩම් මාලාව බලලා like කරපු, comment කරපු, subscribe කරපු, share කරපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩක් ස්තුතියි. embroidery වලට ආස කරන හැමෝටම ආකර්ෂණීය පාඩම් මාලාවක් ඉදිරියේදී මම කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ගොඩක් අය මගෙන් ඉල්ලලා තිබ්බට tailoring lessons පටන් ගන්නේ නැද්ද කියලා. අනිවාර්යෙන්ම මම මගේ වීඩියෝ තව ටිකක් දියුණු කරාම A to Z ටේලරින් පාඩම් මාලාවක් ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. අද මම ඔයාලට අරගෙන එන්නේ මැහුම් කලාවට වගේම ගෙතුම් කලාවට ආස කරන ඔයාලට වැදගත් වෙන පාඩම් මාලාවක පළවෙනි වීඩියෝ එක. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. මගේ channel එකේ ඔයගොල්ලන්ට ක්‍රම තුනකට වූල් ගොතන්න කියලා දෙනවා. එකක් තමයි මෙන්න මේ කටු දෙක. මේ කටු දෙකම පාවිච්චි කරලා අපිට වූල් ගොතන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන වූල් කට්ට. මේක නම් රේන්ද කට්ටක් ඒ වුණට වූල් කට්ට කියන්නේ මේ වගේම තමයි. ඒකේ මේ අග තියෙන කොක්ක වගේ එක වූල් කට්ටක නම් ඊට වඩා පොඩ්ඩක් ලොකු කොක්කක් තමයි තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ ඇන ගහපු රාමුවෙත් මම ඔයගොල්ලන්ට වූල් ගොතන්න කියලා දෙනවා. අද අපි ඉස්සෙල්ලාම ආරම්භයක් විදිහට බලමු මේ සාමාන්‍ය කොක්ක තියෙන වූල් කට්ටෙන් අපි කොහොමද වූල් ගොතන්නේ කියලා. තනි කට්ටෙන් අපිට වූල් ගොතන්න පුළුවන් එක එක රටා තියෙනවා. අපි මූලික විදිහට ඕන රටාවක් මේකේ පටන් ගන්නෙ අපි වූල් වලින් දන්වැලක් හදා ගන්න ඕනේ. එතකොට මේක ඉස්සෙල්ලාම අතින් කරන විදිහ කරලා පෙන්නන්න. අපි වූල් එකේ අග හොයා ගන්නවා. ඒ කරලා මේ විදිහට අපි වූල් එක අල්ල ගන්නවා. එකල වටයක් නමලා මේ විදිහට වටයක් නමනවා. එකල දිග පොටේ එකපාරක් ඇදලා ගන්නවා. එතකොට ඔයගොල්ලෝ මෙහෙම තමයි තියෙන්නේ. ඊට පස්සේ මම ආයෙ කරලා පෙන්නන්න. මේ විදිහට ගත්තා. අපි හරියට ගැටේ හදාගත්තා නම් මේ දිග පොටෙන් අදිද්දි මේ විදිහට පොඩි වෙනවා. ඊට පස්සේ අපි වූල් කට්ට මේකට දාගන්නවා. එතන මෙහෙම තමයි තියෙන්නේ. ඊපස්සේ මේ තියෙන වූල් බෝල් වලට සම්බන්ධ දිග පොට. මේ පොඩි පොට අමතක කරන්න. මේ දිග පොට අල්ලලා මෙන්න මේ කොක්කෙන් මේ විදිහට අපි දැන් හදාගත්ත මුදුව වගේ කොටස ඇතුළට ඇදලා ගන්නවා. මේ විදිහට මොන පේනවා ඇති. ඒතකොට දන්වැලක් වගේ ගෙතනවා. මේ මුදුව ගොඩාක් හිර කරලා ගොතා ගන්න එපා. මොකද අපිට පස්සේ එතකොට ගොතද්දි අමාරු වෙනවා. සාමාන්‍ය ගානට ගොතා ගන්න. විදිහට. සාමාන්‍යයෙන් මේ වූල් කට්ටේ මෙන්න මේ කොක්කේ පටලලා තමයි අපි මේක ගන්නෙ. කොක්ක දැම්මා. මෙහෙම පටලන ගම ඇදලා ගන්න තියෙන්නේ. පුරුදු වුණාම කරන්න ලේසි වැඩක්. ඔයගොල්ලෝ මූලික පියවර විදිහට මේක පුරුදු වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු පොඩි බබෙට මේ විදිහට අපි තොප්පියක් ගොතා ගන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මම පොඩි බොනික්කඩ ගොතපු ගවුමක්. ඔයගොල්ලෝ පේනවා ඇති අද මම කියලා දුන්න රටාව තමයි ඕනෙම ගෙතුම් රටාවක ආරම්භය විදිහට ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන්නේ අපි පටන් ගත්ත දන්වැල් රටාව. ඒ දන්වැල් රටාවෙන් තමයි අපි ඉස්සරහට ගොතාගෙන යන්නේ. දැන් මේ තියෙන්නේ මේ මැද අපි පුරවලා තියෙන මූලික ගෙතීම් රටාවක්. තව ගෙතීම් රටා ගොඩක් තියෙනවා. ඒවා මම ඔයගොල්ලෝ ඉස්සරහට කියලා දෙන්නම්. මේ විදිහට තමයි අපි ඕනෑම ගෙතීමක් ආරම්භ කරන්නේ.
ඊළඟ ලෙසන්ස් ටික අප්ලෝඩ් කරනකම් ඔයාලා මූලික දංගල්ගේ තීම් රටා පුරුදු වෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා notification on කරගන්න. අපි තවත් දවසක තවත් පාඩම් මාලාවක් එක්ක හම්බෙමු.